අපි තවත් හෝම් බිස්නස් එකක් හඳුනා ගනිමු. ආදරෙන් පිළිගන්න ඔබ අපගේ මැහුම් බිස් channel එකට. ඉතින් මේ බිස්නස් එකත් ඔබට හරිම ලාභදායී බිස්නස් එකක්. තියෙන සම්පත් වලින් ආරම්භ කරන්න පුළුවන්. අවශ්‍ය කරන රෙදි වර්ග, ඇදෙන රෙදි, නොඇදෙන රෙදි, ඒ සියල්ලම අපි හඳුනා ගනිමු. ඒ රෙදි ගන්න තැන්, ඔබට ඒ සඳහා අවශ්‍ය කරන මැෂින්, ඉදිකටු, නූල්, ගැලපෙන නූල් සියල්ලම අපි අපගේ ඔන්ලයින් ක්ලාසස් හරහා ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම අපි YouTube වීඩියෝස් අප්ලෝඩ් කරනවා. ඒ වයින්ත් ඔබට දැනුම ලබා ගන්න පුළුවන්. මම මෙහිදී කතා කරන්නේ අන්ඩර්වෙයර්ස් ගැන. අන්ඩර්වෙයර්ස් කියලා කිව්වහම අපිට ලදරු, ළමා, වැඩිහිටි, කාන්තා හැම දෙනාටම ඕන කරන පැන්ටිස් අපිට මහන්න පුළුවනි. බොක්සර් පැන්ට්ස් මහන්න පුළුවනි. ඒ වගේම ඉලාස්ටික් ෂෝට්ස් කොටට මහන්න පුළුවනි. අන්ඩර්ස්කර්ට් කිව්වහම කොට අන්ඩර්ස්කර්ට් ඒත් එක්කම සාරීස් වලට අන්ඩර්ස්කර්ට් මහන්න පුළුවනි. බ්‍රෙචියස් මහන්න පුළුවනි. පාසල් යන ළමයින්ට වෙනම, වැඩිහිටියන්ට වෙනම. ස්කින්ස් මහන්න පුළුවනි. ඒත් එක්කම පාසල් යන ළමයි සඳහා යට ගවුම් මහන්න පුළුවනි. බලන්න ඔබ ඉන්න පරිසරය අනුව තෝරා ගන්න. ඔබට මේ මහන ඇඳුම් අලවියට අපි උපදෙස් දෙනවා. ඔන්ලයින් ඔබට අලවි කරන්න පුළුවන්. ඒ වගේම මේ අවශ්‍ය කරන උපදෙස් අපි ඔබට ලබා දෙනවා. රෙදි ගන්නා තැන්. ඉතින් ඔබට මේ කියලා මාමේ ඔබ සම කතා කළ අයිටම් සියල්ලම ඔබ ඉගෙන ගත යුතු නැහැ. ඔබ එකක් දෙකක් පමණක් අපගෙන් ඉගෙන ගත්තත් ඔබට මෙම බිස්නස් එක කරගන්න පුළුවනි. ඔබට අවශ්‍ය කරන දේ කුමක්ද ඔබ පැහැදිලිවම තීරණය කරන්න. අපගේ ඔන්ලයින් ක්ලාසස් සඳහා 077 36 59 288 නම්බරයකට SMS මගින් ලියාපදිංචි ගන්න. ඔබට සුබ අනාගතයක්.